ආයිබෝන් ඔයාලට සුබ දවසක්. ඕන ඉතින් ගොඩාක් වටින වීඩියෝ එකක් තමයි අද මම අරගෙන ආවේ. ඒ කියන්නේ ඔයාලගේ තේ එකට, කිරි එකට, ඒ වගේම චූටි බබාලගේ කෑම එකට එකතු කරගන්න පුළුවන් ප්‍රෝටීන් කුඩු එකක් හදාගන්න විදිය. ඉතින් අමාරු දෙයක් නෙමෙයි. එකම එක අමුද්‍රව්‍ය වලට ඕන වෙන්නේ. ඒ වගේම තමයි මේක දාලා තේ හදපුවාම, කිරි හදපුවාම, කෑම වලට එකතු කරපුවාම හරිම රසයි. හරිම රසක් දැනෙනවා. ඉතින් ගොඩක් වෙලාවට අපිට ප්‍රෝටීන් උණතාවය තියෙනවා, යකඩ උණතාවය තියෙනවා. විශේෂයෙන්ම වෙජිටේරියන් අයට. ඉතින් ඒ අයට විශේෂයෙන්ම හොඳයි මේක. ඒ වගේම කොයි කාටත් හොඳයි. ඉතින් මේ පවුඩර් එකේ යකඩ, ප්‍රෝටීන්, කැල්සියම් ඔක්කොම අඩංගුයි. ඔයාලට ගෙදර ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. විශේෂයෙන්ම අමතර ආහාර පුරුදු කරන වයසේ ඉන්න චූටි බබාලට මාස 8 ඉඳන් එයාලගේ කෑම එකට මේකෙන් තේ හැඳි භාගයක් විතර දාලා එකතු කරලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඕනම කෙනෙකුට මේක සුදු කිරි එකකට, ඒ වගේම කහට තේ එකකට උනත් දාලා බොන්න පුළුවන්. නමුත් ඉතින් එතකොට පෝෂණය විනාශ වෙනවා කහට තේ වලට. නිකම් මේක නෙස්ටමෝල් ටිකක් වගේ මේ පිටියකින් මේ තේ හැඳි දෙකක් විතර දාලා ඔයාලට සීනි දාලා හදලා බොන්නත් පුළුවන්. ඉතින් හරිම ලේසියෙන් ගෙදර හදාගන්න පුළුවන්. මෙච්චර කල් මේ වගේ දේවල් අපි ඇයි භාවිතා කරේ නැති කියලා මටත් හිතුණා. ඉතින් නෙස්ටමෝල්, හෝර්ලික්ස්, වීවා වගේ දේවල් අපි කඩවල් වලින් අරන් ඇවිල්ලා බොනවා ගොඩාක් ගණන් දීලා. ඉතින් මේ වගේ දෙයක් ගෙදර හදාගත්තාම අඩු මුදලකින් ඊටත් වඩා වැඩි පෝෂණයක් ලබා ගන්න පුළුවන්. ඉතින් පෝෂණ උණතාවයෙන් පෙරණ අයට, යකඩ උණතාවයෙන් පෙරණ අයට ඉතින් මේක ඕනම ආහාරයකට එකතු කරලා වලට කන්න බොන්න ගන්න පුළුවන්. ඉතින් අපි යමු දැන් මේක හදාගන්නදී බලන්න. ඉතින් මේක හදන්න ගන්න අමුද්‍රව්‍ය තමයි සෝයා ඇට. මේ සෝයා ඇට වලට ධාන්‍ය වර්ග විකුණන්න ගන්න තියෙන කඩවල් වල තියෙනවා. සිංහල බෙහෙත් බඩු කඩවල් වලත් තියෙනවා. ඉතින් මෙතන සෝයා ඇට ග්‍රෑම් 150ක් විතර තියෙනවා. ඉතින් ඔයාලා ටවුන් එකට ගිය වෙලාවකට මේ සෝයා ඇට ටිකක් අරන් එන්න. අරගෙන ඇවිල්ලා මේක ටිකක් සෝදලා තද අවුවේ වේල ගන්නවා නම් හොඳයි. කුණු දූවිලි එහෙම තියෙනවා නම්, වැලි එහෙම තියෙනවා නම් අයින් කරලා සෝදලා හොඳට වේලගෙන ඊට පස්සේ මෙහෙම අරගෙන ඊට පස්සේ මේක අපි ටිකක් බැද ගන්න ඕනේ. බැද ගන්නකොට මේක ගොඩාක් තද පාට වෙනකම් බැද ගන්න එපා. සාමාන්‍යයෙන් ලා දුඹුරු පාට වෙනකම් බැද ගන්න. ඉතින් ලිප මීඩියම් සයිස් එකේ ගෙන්දර තියාගන්න. ගොඩාක් වැඩි කරගන්නත් එපා, අඩු කරගන්නත් එපා. අඩු කරගත්තොත් බැදෙන එකක් නැහැ. ඉතින් මේක සාමාන්‍ය ගානට බැද ගන්න ඕනේ. මේ විදිහට හැඳි ගගා විනාඩි 6ක් 7ක් මේක ලිපේ තියලා මේ විදිහට බැද ගන්න. ඔයාලට මේ වගේ පෑන් එකක වගේම සාමාන්‍ය තාච්චියකක් දාලා මේක බැද ගන්න පුළුවන්. ඊට පස්සේ මෙහෙම කලවම් කරම බැද ගන්න. ඉතින් සෝයා ඇට ටිකක් පැලෙනවා වගේ වෙනවා. ඒ වගේම තමයි ටිකක් පිඟානකට වගේ අරගෙන කට පුච්ච ගන්න නැතුව පොඩ්ඩක් හපලා බලන්න. ඉතින් හොඳ රස එනවද කියලා. අමු රස ගිහිල්ලාද කියලා. ඉතින් එහෙම රස එනකොට ලිපෙන් අයින් කරගන්න. ගොඩාක් බෙදලා කර ගන්න එපා. එතකොට පෝෂණය විනාශ වෙනවා. ඊට පස්සේ මම ඒක ලිපෙන් අයින් කරගෙන නිවෙන්න දා ගන්නවා මේ දිසියට. දාලා ටිකක් මේක නිවෙන්න තියන්න ඕන අපිට බ්ලෙන්ඩ් කරගන්න ඕන හින්දා. ඊට පස්සේ විනාඩි 10ක් විතර ගියාට පස්සේ මේක හොඳට නිවිලා තිබුණා. මම පුංචි බ්ලෙන්ඩර් කප් එකකට දා ගන්නවා. ඉතින් මේක දාලා ඩස්ට් එකක් වෙන්නම බ්ලෙන්ඩ් කරගන්න තියනවා නම් හොඳයි. ඉතින් ඔයාලට ගෙදර බ්ලෙන්ඩර් නැත්නම් ටිකක් වැඩිපුර මේ සෝයා ඇට ගෙනල්ලා කිලෝ එකක් හරි 500ක් වගේ ගෙනල්ලා සෝදලා අවුවේ වේරලා ඔයාලට පුළුවන් පිටි කොටන මෝලකට තියලා කොටා ගන්න. හැබැයි එතකොට ඊට කලින් කොටපු හාල් පිටි හැම මිශ්‍ර වෙන්න පුළුවන්. ගොඩාක් හොඳයි මේ විදිහට ගෙදර කොටා ගන්න පුළුවන් නම්. ඊට පස්සේ මම බ්ලෙන්ඩර් කප් එකකට දාලා මේක හොඳට ග්‍රයින්ඩ් කරගත්තා. ග්‍රයින්ඩ් කරගන්නකොට මේක ටිකක් වෙලා ග්‍රයින්ඩ් කරගන්න නවත්ත ගොඩාක් රත් වෙන බ්ලෙන්ඩර් කප් එක ටිකක් නවත්ත ග්‍රයින්ඩ් කරගන්න. මොකද අපි කිරි වලට තේ වලට මේක මිශ්‍ර කරලා බොනකොට නැත්තම් කෑලි හිටියොත් කරදරයි. ඊට පස්සේ මේ විදිහට මම මේක ග්‍රයින්ඩ් කරගත්තා. මේ තියෙන හොඳට දැන් ග්‍රයින්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් අපිට කිරි පිටි එකක් තරමටම ගෙදර ග්‍රයින්ඩ් කරගන්න බැහැ. මේක හදලා පෙරනකොට චූට්ටක් ලාවට ඉතුරු වෙනවා. ඒකට කමක් නැහැ. ඉතින් මගේ වීඩියෝ බලන ඔයාලට ගොඩාක් ස්තුතියි. ඔයා තාම මගේ channel එකට අලුත් එක්කෙනෙක් නම් පල්ලෙහාදී subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ වලට හැමදාම ඉක්මනින්ම බලා ගන්න ඕන නම් subscribe button එක එක්කම තියෙන bell icon එක touch කරලා all කියන එකට දාලාම තියාගන්න. ඉතින් මේ විදිහට කොටාගෙන ඔයාලට මේක තියාගන්න පුළුවන්. බෝතලයක දාලා වහලා. ඉතින් ඔයාලට සාමාන්‍ය කිරි පිටි එකක් වගේ මේක කල් තියාගන්න පුළුවන්. මම මේ බෝතලයට දාලා වහලා අරන් තියාගන්නයි හදන්නේ. ඊට පස්සේ මේක මම කිරි තේ එකකට මිශ්‍ර කරගන්න විදිය පෙන්වන්නම්. මම පුරවලා මේකෙන් තේ හැන්දක් අරගත්තා. ඔයාලට තේ හැඳි දෙකක් වුණත් මේකට දාගන්න පුළුවන්. එතකොට ගොඩාක් රසයි.
ඊට පස්සේ කිරිපිටිත් තේ හැඳි 3ක් දාගත්තා, සීනිත් දාගත්තා. ඊට පස්සේ උතුරන වතුර දාලා මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට. ඉතින් කලවම් කරලා මේක පෙරාගෙන බොන්නයි තියෙන්නේ. ඉතින් හරිම ලේසි. සාමාන්‍ය අපි කිරිත එකක් හදනකොට කහට දානවා. ඉතින් කහට දාන්න ඕන නැහැ. මේ වගේ පිටි එකක් ඔයාලා හදලා ගෙදර තියාගත්තම ඒ වගේම තමයි මේක ෆ්‍රෙෂ් මිල්ක් එකකට එකතු කරනවා නම් ෆ්‍රෙෂ් මිල්ක් ටික ලිපේ තියලා හොඳට උණු වෙනකොට මේ පිටි හැන්දක් දාලා කලවම් කරගන්න සීනි. ඊට පස්සේ පෙරලා බොන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට නෙස්ටමෝල්ට් හොර්ලික්ස් එකක් වගේ නිකන් තනිකර බොනවා නම් මේක තේ හැඳි දෙකක් විතර පුරවලා දාගෙන සීනිත් දාලා උතුරන වතුර දාලා හොඳට දී කරගෙන බොන්නත් පුළුවන්. චූටි බබාලාගේ ඒක වගේම ඔයාලගේ කෑම වලට එකතු කරනවා නම් සාමාන්‍ය ඔයාලා කන බොන දෙයකට මේක එකතු කරගන්න. ඉතින් නිකන් එකතු කළා කියලා ප්‍රශ්නයක් නැහැ. මේක උයලා කන්න දෙයක් නෙමෙයි. මොකද අපි බැදලා හදාගත්ත හින්දා. ඉතින් ඇත්තටම ඕනම කෙනෙක් හදාගෙන ගෙදර තියාගන්න ඕන පවුඩර් එකක් කිව්වොත් මේක නිවැරදි. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් බලලා ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලගේ අදහස් යෝජනා ගැටලු තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. ඉතින් අලුත් එක්කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා එකතු වෙන්න. නැවත වීඩියෝ එකකින් අපි හමු වෙමු. ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.